බොහෝ දෙනා කතා කරනවා මානව හිමිකම් ගැන. නමුත් මානව හිමිකම් ගැන කතා කරන බොහෝ දෙනා ඒකට එරෙහිව කතා කරන දේ කවුරුත් කියන්නේ නැහැ නේ. මානව හිමිකම් ගැන කතා කරන ඒගොල්ලෝ NGO කාරයෝ මේ රටේ හැටි. NGO එක කියන්නේ මේ මහා දූෂිත, එහෙම නැත්නම් අනුන්ගෙන් යැපෙන, සල්ලි හම්බ කරන ව්‍යාපාර කියලා තමයි මේ සමාජයේ සමාජගත කරලා තියෙන NGO එක. ඒක සම්පූර්ණයෙන් වැරදීනේ. NGO එකක් කියන්නේ පුළුවන් තරම් විනිවිද භාවයෙන් යුතුව රාජපාක්ෂක හෝ වෙන පාක්ෂික නොවී වැඩ කටයුතු කරන ආයතනයක්. ඒවා නියාමනය කිරීම සඳහා කටයුතු කරන එක වෙනම දෙයක්. නමුත් මම දකිනවා එහෙම මානව අයිතිවාසිකම් වෙනුවෙන් කටයුතු කරපු, කටයුතු කරනවායි කියන ආයතනවලට ඒ විදිහේ දේවල් කරගෙන යාම සඳහා විවෘත අවකාශයක් තියෙනවද කියලා මම දන්නේ. දැන් මම එක උදාහරණයක් කියන්නම්. ලංකාවේ කලාකරුවන් සතු, මුළු ලෝකෙම කලාකරුවන් සතු එක මානව අයිතිවාසිකමක් තමයි ඔවුන්ගේ බුද්ධිමය දේපළට තියෙන හිමිකම්. ඒක 1948 ජිනීවා සම්මුතියෙන් මේ ලෝකෙට ඇති කරපු, මුළු ලෝකයම අනුගමනය කරන ක්‍රියාදාමය. දැන් මේ ක්‍රියාදාමය ලංකාවේ ලැබිලා තියෙන ප්‍රතිචාරය මොකක්ද? මේ මුළු දකුණු ආසියාවෙම මේ බුද්ධිමය හි දේපළ හිමිකම නැති එකම රට ලංකාව. එතකොට මානව හිමිකම් වලින් මට බලපාන ප්‍රධාන මානව හිමිකමක් තමයි මේ බුද්ධිමය දේපළ හිමිකම. ඒක සම්පූර්ණයෙන්ම මංකොල්ල කෑමට ලක් කරලා තියෙනවා. වෙන දෙයක් ඕනේ නැහැ. ලෝකේ බුද්ධිමය දේපළ හිමිකම සඳහා අධිකරණයට තියෙනවා වෙනම අධිකරණ පද්ධතියක්. ඒ සඳහා වෙනම පොලිසියක් තියෙනවා. දැන් අපේ රටේ මේක පොලිසියකට බාර දෙන්නේ නැතුව ඒක වංචා විමර්ශනාංශය කියලා ඒකට බාර දීලා තියෙනවා. ඒකෙන් මම පුද්ගලිකව විදවලා තියෙනවා මගේ පැමිණිල්ලක් කොහොමද සූක්ෂම ආකාරයෙන් මේ වංචා විමර්ශනාංශය අතුගාලා දැම්මේ, යටපත් කරලා දැම්මේ කියලා. ඒ වගේම පහළ උසාවියෙන් මගේ ගීතයකට දීපු තීන්දුවක් ඇපීල් කරලා අදට අවුරුදු 5කට කිට්ටු වෙනවා. තාම මේ ඇපීල් එක අහන්න අපේ අධිකරණය තුලින් දිනයක් නියම කරලා නැහැ, දිනයක් දෙන්නේ නැහැ. සමහර වෙලාවට ඒගොල්ලෝ මගේ වයස ගැන හිතලා කල් ගන්නව වෙන්න පුළුවන්. දැන් මේ මානව හිමිකම් ආරක්ෂා වෙනවා කියලා කියන්න පුළුවන්ද මෙහෙම තත්ත්වයක් තුල? නැහැ. මානව හිමිකම් කියන එක හැම දිනාටම පොදුවේ ක්‍රියාත්මක වෙන්න ඕන දෙයක්. ඒකට තියෙන්නේ බොහෝ වෙලාවට ජාත්‍යන්තර ප්‍රමිතීන එකට තියෙන්නේ. දැන් අපේ කලාකාරයෝ අපෙන් අහනවා සමහර ඒගොල්ලෝ මේ රටේ මේ කොදෙව්ව තුල අපි අපේ දේශීය මේ ක්‍රමයක් හදා ගන්න ඕනේ බුද්ධිමය දේපළ. මෝඩකම ඒගොල්ලෝ දන්නේ නැහැ. ලෝකයේ එහෙම යන්න බෑ. ලෝකයේ තියෙන එක ජාලයක් බුද්ධිමය දේපළ ක්‍රියාත්මක කරන්න. ඒකෙන් තොරව ගිහිල්ලා මේ අපිට කොදෙව්වට වෙනම හදා ගන්න බෑ. ඉතින් එහෙම කතා කරන කලාකාරයොත් මේකේ ඉන්නවා. මානව හිමිකම් නොදන්නාකම්. ඉතින් ඔය වගේ මේ විෂය නොදන්නා, මානව හිමිකම කියන විෂය සහ ඒක ක්‍රියාත්මක කරන ක්‍රමවේදයන් නොදන්නාකමම මේ රටට ලොකු වින්නහියක්. ඉතින් කොහොමද අපි කියන්නේ මේ රටේ 2015 පස්සේ මේ මානව හිමිකම් වඩා හොඳට ක්‍රියාත්මක වෙනවද? මම පිළිගන්නේ නැහැ.